තෙරුවන් සරණයි, ආයුබෝවන්. නදීකා චතුරංගනේ කුවේට් වල ඉන්න නෝනා මහත්මිය උදාර මధుසංක පුතණුවන් නැති වෙලා හදිසියෙම ඉතාමත්මම දුක්ඛිත මොහොතක ඒ දුක වේදනාවන් කෙසේ හෝ අමතක කරගනිමින් ඒ දුක අමතක කරන්න බැරි නිසාම ඒ වගේම පුතණ උදාර ඒ වගේම මధుසංක පුතණුවන්ගේ උපන්දින දවස නිමිති කරගෙන සම්පත් මල්ලිත් චමිල් මහත්මාණනුත් සම්බන්ධ කරගෙන දාන වේල් ගණනාවක් සකස් කරගන්නට අවශ්‍ය කරන සියලු පහේ ඇතුළත් කළා වූ අංග සම්පූර්ණ මහා දාන පූජාවක් මේ අවස්ථාව තුළදී සිදු කරන්නට යෙදුනේ. ඉතින් අපි ඉතාමත් අගය කරනවා නදීකා චතුරංගනි මහත්මිය කුවේට් රටේ අපිට කිලෝමීටර් දසදහසක් කෙරවලේ ඉඳලා ඓතිහාසික මානියංගම වෙහෙරකඩගල පොදබිම වෙනුවෙන් අද පොඩි හාමුදුරු කෙනෙක් පැවිදි කරපු දවසේ ඉතාමත් වටිනා පින්කම් රාශියක් සිද්ධ වෙච්ච දවසේදී මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් උදාර මధుසංක වෙනුවෙන් උපන්දිනය සිහිපත් කරලා උතුම් දාන පූජාවක් මේ අවස්ථාව තුළදී සිදු කරන්නට යෙදුණා. ඉතින් සම්පත් මල්ලිගේ මේ වෑයමත් අපි අගය කරන අතර සමාජ සත්කාරක වැඩසටහන් ඒ වගේම චමිල් මහත්තයා සහභාගී වෙන අපේ නදීකා චතුරංග මහත්මියගේ බලාපොරොත්තු ඉටු කිරීම වෙනුවෙන් හාමුදුරුවෝ හැටියට මම ස්තුතිවන්ත වන අතර තව තවත් අපට පුළුවන් ශක්තිය හැටියට මෙවැනි පින් අනුමෝදන් කිරීමක් විතරයි උදාර මధుසංක වෙනුවෙන් අපට කරන්න ඉතිරි වෙලා තිබෙන්නේ. ඒ නිසා බොහෝම ඇගීමට ලක් කරලා ඔබලා සම්බන්ධ වෙලා දුක් විඳලා හම්බ කරපු සල්ලි මිල මුදල් වියපැහැදම් කරලා සියලු දාන උපාංග ඇතුළත් කළා වූ අංග සම්පූර්ණ මහා දාන පූජා සිදු කිරීම උපන්දිනය සිහිපත් කරනු සිද්ධ කරගත්ත පින් උදාර මధుසංකට කවදාවත් එවැනි අකල් මරණයකට පත් නොවී ආයුෂෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් ප්‍රඥාවෙන් ආදී ප්‍රත්‍යයට පත් වෙලා දිගාසිර ලබන්න මේ පින්කම හේතු වාසනා වේවා කියලා සාදු කියලා පුණ්‍යානුමෝදනාවන් කරමු. හැම දෙනාටම තෙරුවන් සරණයි. සබ්බීතියෝ විවච්ඡන්තෝ සබ්බ රෝගෝ විනස්සතෝ මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධාන් භාවේන ධම්මානු භාවේන සංඝානු භාවේන සදා සොත්ති භවන්තු.